සිතුවිලි දහසක සුන්දර පැතුමක් එක්ක සාර්ථක වෙන්නට බලාපොරොත්තු වේ. සඵලතාවය සර්වපකාරයෙන්ම සාර්ථක වෙන සුභවාදී සුන්දරත්වය කලාකාමීත්වය රසිකත්වය අපේ සහෝදරත්වය සතුට එකමුතුකම පෙරදරි කරගත් දෙවන්ත ප්‍රසංගික ආශ්වාදයේ වින්දනය පුරවර අවට අසල්වැසි රසික හිතවතුන්ට ලබන්නට වාසනාව ශක්තිය ලැබේවා කියලා අපි සියලුම දෙනාම ප්‍රසාදනීය ගෞරවනීය සුන්දර අත් පොළොසම් හඬක් දීලා ආදරෙන් හිතව ප්‍රාර්ථනා කරමු. අපි එමනම් පොල්තෙල් පහන වෙනුවෙන් නිර්මාණශීලී නිර්මාණයට ලබා දුන් තාරුණ්‍ය සුන්දරත්වයටත් අපි ස්තුතිවන්ත වන අතරතුර ඉබ්බගමුව ප්‍රාය සභාවේ හිටපු ගරු මන්ත්‍රී මේ පුරවරේ දෙවන්ත ප්‍රාදේශීය සංවර්ධනයේ ආදරණීය මා විදියට අපි ආදරණීයව කතා කරන මගේ ඉබ්බගම මධ්‍ය විද්‍යාලයේ වත්මන් ආදිශ සංගමේ අපේ නවලේකන්තුමාට අපේ සුබ පැතුම් ස්තුතිවන්ත වන අතරතුර බින්දපැල්ල විද්‍යාලයේ වත්මන් විදුහල්පතිතුමාට වගේම දවසේ කාර්යභාරයට අපට සුවිශාල මෙහෙවරක් ශක්තියක් සෑම තත්පරයකම ආරක්ෂාවේ සුන්දර ගෞරවණීය රැකවල් ලබා දෙන කොකරල් පොලිස් ස්ථානයේ පොලිස් පරීක්ෂක නැතුම ඇතුළු සියලුම අපේ නිලධාරි මඩුල්ල වගේම සිවිල් ආරක්ෂක කමිටුවේ සභාපති බීඑම්ඒ බන්නක මැතිතුමාට වගේම ප්‍රාය සභා මන්ත්‍රී පද්මිනී අත්තනායක මහත්මියටත් අපේ ස්තුතිය ගෞරවය ප්‍රණාමය. එමනම් ඉන්දික සේනාධිපති සෞරද අපේ මිතුරට දේශපාලනයට එහා ගියපු සුන්දර බැඳීමක් සහෝදරත්වයක් එක්ක කවදත් තාරුණ්‍ය වැඩිහිටියෝ චූටි දරුවෙත් එක්ක ආදරෙන් සහෝදරත්වෙන් මේ සුන්දර ගමේ ජීවත් වන ප්‍රාදේශ සභා නියෝජනය කරපු අපේ ආදරණීය සෞරදයාට කුච වෙලාවක් විනාඩියකට අපි ආරම්භ කරනවා සුන්දර වේදිකාවට ඔබේ සුන්දරත්වය බලාපොරොත්තු වෙන්න කියලා. ඔව් බොහොම ස්තුතියි මගේ හිතවත සහෝදරයා චන්දන වල්පොල අයියා. ඉතින් මං හිතන්නේ මේ අවස්ථාවේ අපේ නුවන් මල්ලි නිමල් මල්ලි ඇතුළු මේකට විශාල විදිහට දායක වෙච්ච මහන්සි වෙච්ච අපේ නින්දපැල්ලේ තරුණ පිරිසට ශක්තියක් වෙන්න මේ අවස්ථාවට සම්බන්ධ වුණු සියලුම සම්භාවනීය අමුත්තන්ගෙන් අවසරයි. විශේෂයෙන් අපේ ප්‍රාදේශ සභාවේ මාර්ථක හිටපු අපේ සහෝදර මන්ත්‍රීතුමිය ඇතුළු සියලුම සම්භාවනීය අමුත්තන්ගෙන් අවසරයි. මේ අවස්ථාව සංවිධානය කරන්න දායක වෙච්ච සියලුම දෙනාට මගේ ගෞරවණීය ස්තුතිය මේ අවස්ථාවේ පුද කරමින්, ඒගොල්ලන්ට ශක්තිය දුන්නු තමුන් වහන්සේලාට මගේ ආදරණීය ගෞරව ස්තුතිය පුද කරමින් මේ ප්‍රසංගයේ අවසාන වෙනකන් බොහොම සාමකාමීව අපේ තරුණ කොල්ල කෙල්ලෝ ටික තමන්ගේ විනෝදය විඳින්න අනිත් අයට කරදරයක් නොවන විදිහට මේ කටයුතු ඉදිරියට කරගෙන යන්න අපේ පොලිසියේ නිලධාරි මහතුන්ට සහාය දෙන්න කියලා අවසාන වශයෙන් ඉල්ලා සිටිමින් මගේ වචන කීපය අවසන් කරනවා. බොහොම ස්තුතියි චන්දන වල්පොල මගේ අයියා. මොමිසුති වෘත්තියෙන් ග්‍රාමණ සේවක නිලධාරි මහතෙක් රැකියාව පසෙකටලා ඉල්ලීම් රැසක් එක්ක සෞර්ධත්වය සුන්දරත්වයත් එක්ක දේශපාලනයට ඇවිල්ලා එතනින් එහාට ගිය මනුස්සකමක් එක්ක සහෝදරත්වයත් එක්ක පාට පක්ෂමත කළා. අද සුන්දර නායකෙක් විදියට ග්‍රාමීය සංවර්ධන නායකෙක් විදියට අපට ඔබ ආඩම්බරයක් වුණා. සියලුම අපේ ව්‍යාපාරික සම්භාවනීය රසික හැමදෙනා එක්කම නිමල් මල්ලි නුවන් මල්ලි ඇතුළු අපේ නින්දපැල්ල අවට තරුණ කැලට හැකියාව ලැබුණා ජීවිතේ සොඳුරුබර ප්‍රාර්ථනයක් අද සඵල කරගන්නට. වත්මනේ ආදරණීය සුන්දර අපේ සංගීත කණ්ඩායමට අපි සූදානම් ඇරයුම් කරන්නට ඔබේ සොඳුරුබර සුන්දර ආදරණීය අත් පොළොසන් හඬ මැදින් මේ කයන්නට වේදිකාවේ ඔබේ ආදරණීය ලහිරු මදුසංක ප්‍රමුඛ ලහිරු මදුසංක ප්‍රමුඛ කඩවත සකුරා ප්ලස් සංගීත ප්‍රසන්නය ආරම්භන වගට මෙතන සිට Sakura Flash. යන එන හැම තැන මුරදාලා
ساكورا فلاس افتح عرضنا كرات بهين مستودي بانتوينو اتك مطمئن مطاكرانونا غرو بوكرال وليسستان بيتوما اتلوين اداري ماندل يادرين غورين يبتو سيبات كرانونا موكد اتوما لأي كالي سرمي دانيا كيان كارنو كارنا
සියලුම දේවල් කැප කරලා ඔයාලගේ ආරක්ෂාව අපේ ආරක්ෂාව වෙනුවෙන් මේ ස්ථානයට ආවිල්ලා රාජකාරී කරනවා ඉතින් ඒ තුමන්ලා විතාවත් ආදරෙන් ගෞරවයෙන් යුක්තව මතක් කරනොත් එක්කම රයිස් දෙන්න යන්නේ මේ කාලි ලස්සන සුන්දර ගීතයක් දයස්කෙනන් ගිදෙනවා පුතා සුන්දර චරිතයක් සුන්දර හදවතක් තියෙන ඉතින් ආදරෙන් ගෞරවයෙන් යුක්තව මතක් කරනවා ඒත් එක්කම මතක් කරන්න ඕන හිටපු ප්‍රාදේශ සභා මන්ත්‍රී ඉන්දික සේනාධිපති මැතිතුමා ඉතාමත් ආදරෙන් ගෞරවයෙන් යුක්තව මතක් කරනවා රයිට් ඉතින් කතාව අලු කරලා දෙනවා අහන්න විඳින්න සුන්දර සුබ ගානක ඔබ සම වෙනුවෙන් සකුරා ෆ්ලෑෂ් යාපනයේ පුස්තකාලයට සිංහල පොත් එපාද දල්ගස්වල කරටි නැතිව දල්කිරි රස තවම නැතිද ජීවිතයේ උරුමය මරණය බෙල්ල බැඳ විදීදා
I'm
ايه
I'm gonna make you mine.
ازاي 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 ادري رجلنا ماتكرانون امتغنين ابي ميتسون اني لاي ادري غيري نقطه ماتكرا مغدى ساكورا فلاس لاسنا سندر بدير بدير ارغني انا غدا بدي فاسين دلا لاسنا سالتراتا نظراتا مولا ولو من وين اهم بدين سالاسان ابي ادري ميتسون اني لاي ඉතින් ආදරෙන් අපි අනිලය මතක් කරනත් එක්කම නැවතත් මතක් කරන අපි ගොකරැල්ල පොලිස් ස්ථාන අධිපතිතුමා ඇතුළේ නිලධාරි මණ්ඩලය ආදරෙන් ගෞරවණීය ඔක්කොම මතක් කරා මොකද විශේෂ කාර්යභාරයක් කරනවා ඒ වගේම නුවන් ඇතුළු නිත්තපැල්ල තරුණ කැල ආදරෙන් ගෞරවයෙන් නැවතත් ඉස්සනමල ආචාර කරලා ස්තුතිවන්ත වෙනවා හඩවත ලහිරු මල් සංඝ ප්‍රධාන සකුරා ප්ලෑස් අපිට ආරාධනා කරාට රයිස් වෙනම තව dance කරන්න පුළුවන් එක පුසා නටමු නේද ساتي اكون نيت فرال كولونك ساتي اوچرد اوچرد ايد نيت فرال كولونك ساتي هاي نموت بلان جامد ثادر بوتا اوه دي اني ريش تنوا سام پاور نان ستوب We'll be right back.
زفاي نيدا رايت دانس كرمودا تاودين وان خطا اغران ناسا كورا بلايا سبو غاديا نتان دا احان نو دين غامي ديشن داني رايت تورغانو ثابات ميتا خالي جانا فيوم سندر گيزا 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 اكتر اكتو برلا نرماني ونو سندر ناسا بغاتين واسا كورا بلايا سبو مهما ولكن ما تبغى تقول
ini paling udah akan ya pakai bisuan yang kau bina sekali ngambil dua dua di penyumbat di lantai negara nula meyok tanda kane yoni pada kare kare hei apa yang kau mengalih air keringan nah hande yang nabare setelah udah nawat tanah ahe tak pernah bahe agar wahe kenapa kau itu ya yang tidak aus selah hilang hilang pada asal bilang mata hitam mata mahal Dance for one and then the one hiding on the who are then the one. Right. In that. Then the end is who the Raso Pegago was coming in. Natagana, Natagana. I'm
Oh,
مايكل جاكسون جميل كاوتر بوب مارينا لانكاي كاوتر بنوى جوثينا صوف ساكورا فلاس بوتا بطنا دي سوينا Good night.
ඉතින් නැවතත් මම බලනවා අපි නුවන් අය ඉන්නවද
නුවන් නිමල් නම් දෙක එකලඟ නිසා පොඩ්ඩක් එහෙම වෙනවා. ඉතින් මම ආරාධනා කරනවා අපේ නුවන් සහෝදරයාට සහ නිමල් සහෝදරයාට එන්න පොඩ්ඩක් වේදිකාවට දෙන්නම. ඉන්නවද? ඉන්නවද? රයිට්. ආවෙන අතුරාට කමන්නේ. මේ වගේ දවන්ත සුන්දර ප්‍රසංගයක් ඔයාලා හැම දෙනා වෙනුවෙන් සූදානම් කරාට. ගහමුද හයියෙන් අපුලියක් නිත බලලා. ආදරේ දිරනවා රයිට්. ඒ වගේම තමයි ගායක ගායිකාව රසක් ඇවිල්ලා ඉන්නවා කලාකරුවෝ ඇවිල්ලා ඉන්නවා. ඉතින් ආරාධනා කරනවා එන්න ඉස්සරහට මෙයා ගැන කියන්න ඕන. චන්දන වල්පල ඔයාලයි ගමේ ඔයාලයි පුරවරේ ආදරණීය ගරු ගාම්භීර හඬක් දෙන රටක් ලොවක් හඳුනන අංකේ කී නිවේදන ශිල්පියා ගහමුද බලන්න හයියෙන් අපුලියා. Right, Barai Samana Yavadu Vidikawa. Bobby Sudhi, Sundar Attulson Hadak. Go, Indapel Abat Asalvasi, Rasika Hitavutun, Tarunne, Sundar Rodabandina Tarunne Soyayana, Kali, Chanapriya, Akarshaniya, Naparapure, Sienapura, Abhimanani Sangita Kandayama, Ubyadaraniya, Sakura, bless Sangita Kandayamata, Labadina Mohotaka, Api Emanam, Api Nimal Malli, Nuwan Malli Athulu, Nidapella Tarunakella, Sadambarangituwa, Vyaparika, Aradhita, Sambhavani Pirisage, Dayakathwaya Athiwa, Ounta Vasanama Shakti Labuna, Sundara Puravareta, Amathaka Novana, Devanta Prasangayak, Aran Ennata, Dawase, Karibare Wenuwen, Api Police Arakshawa Labadime Sahathakaya, Obata Santuwan Karana, Api Siluma, Gauravaniya, Saurudha ආදරණීය කලාවට ආදරය කරන කොකරළ පොලිසියේ වත්මන් සනදපති මැතුළු අපේ පාලනංශයේ සනදපති කවදත් කලාවට සංගීත ලෝකයට අස්වැසිල්ලක් ශක්තියක් ලබා දෙන ජයන්ත මහත්මයා ඇතුළු අපි ආදරණීය පොලිස් නිලධාරි මණ්ඩලය බොහොම ආදරණීයව ගෞරවණීයව මතක කළ යුතුයි. එවැගේම වත්මනේ ඔබේ සුන්දර පුරවරේ පාට පක්ෂ ભેද නැතිව තාරුණ්‍ය වගේම දෙමෝපියන් චුටි දරුවන්ට පව ආදරය කරන දේශපාලන සීමාවලට එහා ගියපු සුන්දර කැපකිරීමක් දායකත්වයක් ලබා දෙන අදින් ප්‍රසංගයේ වෙනුවෙන් සුවිසල්ලු අඩිතාලම ශක්තිය ලබා දුන්නු හිටපු අපේ ප්‍රායසභා മന്ത്രി දරු ඉන්දික සේනාධිපති සෞර්දයාටත් කොමිසුති අපි මේ සම්බන්ධව කටයුතු කරලා ශක්තියක් ලබා දුන්නට. ඒ වගේම ඉබගම් ප්‍රායසභාවේ වත්මන් ලේකම්තුමිය ඇතුළු සියලුම අපේ කාර්ය මණ්ඩලත් බොහොම ආදරෙන් ගෞරවයෙන් සිහිපත් කළ යුතුයි. හිතෝතුනේ යන්න රට මැද පෙරදිග වැලිකතරේ සුන්දර රැකියා සිහිනේ ඔබේ ආදරණීය පුරවරේ දිරේ කතුන් විශ්වසනීය රැකියා ලබා දීමේ ප්‍රමුඛයා විදියට අපේ නිල්හස් විදේශ රැකියා ආයතනයේ අධිපති එතුමාවත් බොහොම ආදරෙන් යුතුව මතක කළ යුතුයි. වගේම ශාන්තලි මෝල THI චිලක් මැතිතුමාවත් ලබා දෙන සුන්දර දායකත්වයට අපි ආදරෙන් යුතුව සිහිපත් කළ යුතුයි. වගේම හිතවතුනේ අද ප්‍රචාරක මාධ්‍ය නිමල් බන්නක ආදරෙන් යුතුව කියවිය යුතුයි මතක කළ යුතුයි ලබා දුන්නු සුන්දර සත්කාරකත්වයට. වගේම අද අභිමානීය රුහුණේ සුන්දර නර්තන කණ්ඩායම වෙනුවෙන් JA ප්‍රදර්ශනී මහත්මිය ලබා දෙන ආදරණීය දායකත්වයටත් ඔබතුමියටත් අපේ ආදරණීය ප්‍රණාමයේ ස්තුතිය. ව්‍යාපාරික හිතවතුන් රසක් අද මේ සුන්දර ප්‍රසංගයට දායකත්වය ලබා දෙන මොහොතක අපි සූදානම් පළමු වන ආරාධිත ආදරණීය ගාන ශිල්පිනියව සොයා යන්නට මතකේ යොමන්න පවුලේ හදපැති නාලිකාව දෙරණ ඩ්‍රීම් ස්ටාර් ලිටල් ස්ටාර් රියැලිටි වංශ කතාවේ ආදරණීය මතකය වයඹ පුරවරෙන් පොතුහැර සිට ශ්‍රී ලාංකීය සංගීත ප්‍රසංග කලාවට දිනවන අපේ කාලේ ජනප්‍රියතම ආදරණීය ආකර්ෂණීය සුන්දරතම ගාන ශිල්පිනිය එයයි. එමනම් මේ සුන්දර පුරවරේ සියලුම අපේ චූටි දුවගේ පුතාගෙනලා තාරුණ්‍යේ සුන්දර අපේ ආදරණීය අතේ වගේම දෙමාපියන් සියලු දෙනා ලස්සන අත්පුඩියක් ගහලා අපි ආරම්භ කරමු මේ කඩවත සුන්දර අපේ සකුරා ෆ්ලෑෂ් මියුරුසරේට ගයන දෙරණ ලිටල් ස්ටාර් තරඟේ ඔබේ ආදරණීය සුන්දර ගාන ශිල්පිනිය මේ කේෂියා කේෂියා සංකලනේ කයන්නට සකුරා ෆ්ලෑෂ් මියුරුසර අතරට ඔබේ සුන්දර ගමේ ඉඳලා
Bobby Suti, Yana Hemma Prasangikama, Tabat Yitikate, Arim Labina, War Anantai, Taram Chanapriya, Tarimadari, Rasika Hitabutun, Choti Dulaputala, Bomadring it to May Sundara Ganesh in Pinibin, Tamangi de Kadabin Karagata, Hitotune, Metamai, Rupuani Nalikata, Pramukia. Little Sar again, we are the Matakan Suragat, Kale Chanapriam, other Nigan, Sripinia, May, Sakura, Plas Murusaratanator, Nevatat, Obin Levin, Sundar Prasadani, At Polson Hanabedin Keshia, Sankalani, Yalit Kai, Ober Samata. Prasading it to Yan Tikukamana, Age Sundar Kaladi theatre, Mindapal, Abata Asalvasi, Rasika Hitavatun, Superpetum, Hitotune, Ada,
ඇයව සමු ගන්න විට මතක් කළ යුතුයි මේ ඔබේ සජීවීකරණ ප්‍රසංග වේදිකාවේ සුන්දර මේ සවුන්ඩ් සඳහා මේ නව නිර්මාණශීලී වගේම ගුණාත්මක බවින් යුතු මේ සවුන්ඩ් සඳහා සහ සුන්දර විදුලි ආලෝක ධාරා සඳහා ඉතාම විශ්වාසයෙන් යුතුව වගකීමක් සහිතව පහසු මිල ගණන් යටතේ පුරවරයේ ප්‍රමුඛයා විදියට අපි ආදරෙන් යුතුව කතා කරන ලංකාවේ තැවන්ත නාමාවලියක් තුළ විශ්වාසනීය නමක් දිනාගත් කුරුණෑගල මෙත් සවුන්ඩ්ස් ආයතනය ආදරෙන් යුතුව මතක් කළ යුතුයි වගේම දුරකථන අංක 077 60 70 613 සහ 077 60 70 613 කලමනාකරු අපේ ආදරණීය අරුණ මතක් කළ යුතුයි ඔබේ සුවදශීලී සේවයේ පෙරගමන් කරු මම හිතෝතුනේ යන්නට සූදානම් කාලයක් විනස් කළ නාවිකර ප්‍රසංග කලාවේ වැඩිම ඉල්ලුමක් ලැබෙන ආදරණීය ගාන ශිල්පිනිය ඔසයා මේ ප්‍රසංග කලාවේ සුන්දරත්වය ආදරය සෙනෙහස රසිකත්වය ආදරය කරන කලා ශිල්පිනිය ඔසයා මේ සියනෑපුර අභිමානනීය සුන්දර සකුරා ප්ලේස් මියුරුසරේට නින්දපෙල්ලේදී ගයන يوكي جانا بريتما آدرني غان شلپنية كوشي پيريرا كيانت ساكورا بلاس ميرو ساريت Come on.
යෝගයක් වෙනස් කළ යෝගයක ආදරණීයත්වයේ සොයා ගියපු අපේ ආදරණීය නාපරපුරේ ජනප්‍රියතම ගාන ශිල්පිනියට සුන්දර නිදපැල්ල අගට අසල්වැසි හිතවතුන් සියලු දෙනා ලස්සන ප්‍රියක් අහමුකෝ බොහොම ස්තුතියි අද ඇය වෙනුවෙන් නිමල් රත්නායක මැතිතුමා ලබා දෙන ආදරණීය ශක්තිවන්ත දායකත්වයත් හදරදි සෙනෙහසින් යුතුව මතක් කළ යුතුයි එවැගේම ඉබගම ප්‍රාදේශ සභාවේ හිටපු මන්ත්‍රී අපේ ආදරණීය සුන්දර පුරවරේ සංවර්ධනයේ ආදරණීය නියමුවා විදියට පාට පක්ෂ ભેද වලින් එහා ගියපු සහෝදරත්වයක් නිර්මාණය කළ අපේ ආදරණීය ඉන්දික සේනාධිපති මල්ලිත් ඔබ ආදරණීය යුතුව මතක් කළ යුතුයි හිතවතුනේ දෙමකු ලස්සන අත්පුඩියක් මේ සකුරා ෆ්ලෑෂ් එක යලිත් කයන කෞෂි පෙරේරා Thank you. ඉතින් විශේෂ මතක් කරනවා අපේ ශාන්දන වල්පල අයියා ඉතින් ගොඩක් වෙලාවකට ප්‍රසංග වේදිකාවේදී අපිට නිතර හමු වෙන නිහතමානී නිවේදක ශිල්පී බොහොම ස්තුතියි චන්දනයි ඉතින් අපේ සකුරා ෆ්ලෑෂ් සංගීත කණ්ඩායමට බොහොම ස්තුතියි ඒ වගේම නිමල් අයතුළු මේ ප්‍රසංගයේ සංවිධානය කරපු සංවිධායක මණ්ඩලයේ සියලු දෙනා ආදරෙන් මතක් කරනවා ඒ වගේම අපේ මෙත් සවුන්ඩ්ස් අයියා ලස්සනට ඇහෙන්න සලස්වන ඉතින් Sakura Flash සංගීත කණ්ඩායමට සංවිධායක මණ්ඩලයේ සියලු දෙනාටම නිදිපැල යාළුවෝ ලස්සන අපුඩියක් විසින් එකක් දෙන්න මගේ යාළුවෝ Thank you සුබ රාත්‍රියක් හැමෝටම බොමි සුදි වේදිකාවේ සුන්දර ආදරණීය කලාකරුවියට ඔබේ සුන්දර අත්පුඩු සම්හඩ හිතවතුනේ යන්න සූදානම් මීළඟට සුන්දර වැව්බැඳි රාජ්‍යෙන් ප්‍රසංග කලාවේ මතකය සොරාගත් සයින්ටුවන් කළ කාලේ ජනප්‍රියම ඔබේ ආදරණීය කලාකරුවා මේ තමයි ඒ උච්ච සොරේ සුපිරිතම හඬ වේදිකාවේ රසබර හැඩකාර අපේ සුන්දර කලාකරුවා කයන්නට කී ආරාධනා සකුරා ෆ්ලෑෂ් මියුරුසරේට වැව්බැඳි දනව්වේ සුන්දර ගල කලාකරුවා මේ පාලි බග්‍රා කයන ගට සකුරා ෆ්ලෑෂ් මියුරුසර අතරට සුන චන්ද සූරයා ඉපදුන සර්ණ භූමී මන රන් මාලිකාව නිරන්තර ප්‍රසංග වේදිකාවේ මට හම් වෙන සුන්දර සංගීත කණ්ඩායම සහ චන්දන වල්පල අපේ ආදරණීය නිවේදතුමා සහ සම්බන්ධීකාරක වරයා ගොඩක් ආදරය කරන චරිතයක් සහෝදරෙක් ජය වේවා ඔයාටත් අපුඩියක් ඕනේ නැවතත් සංගීත කණ්ඩායමට ආදරේ
thank you. ගොඩක් ස්තුතියි. නින්ද බැල්ල, ගොකරැල්ල. කියන වල නුබුරු දනක්‍රමයේ 2008 වර්ෂයේදී සංගීත කණ්ඩායමක් අපි බිහි කරා විශ්ව කියලා. ඉතින් සංගීත කණ්ඩායමේ අපේ නියාමක නායකතුමා අපේ පාලිත අධිකාරිය විල්ලා ඉන්නවා අතුමාත් එක්ක හරි සතුටුයි මොකද මේ ගමේම මේ භූමියේම. ඉතින් ඒ වගේම සඳුන් රාමනායක ඔක්කොපෑඩ වාදනය අපේ අයියා. ඔයාලගේ ස්තුතිය දෙන්නම ඇවිල්ලා ඉන්න මේ සුන්දර පොත ඔයාලා ගමේ. දන්නවා ඔයාලා ගමට එන ආඩම්බරයක්. එයාලා තමයි මාව මේ ශේෂ්ත්‍රයට ගන්න ගොඩක් උදව් උපකාර කරලා මේ තැනට ආවේ. ඔයාලගේ ස්තුතිය හැමෝටම අත් දෙක උස්සලා හයියෙන් අපුඩියක් ඕනේ. Right. ඔයාලා වෙනුවෙන් එයාලා වෙනුවෙන් සියලු දෙනා වෙනුවෙන් අපි ආදරණීය වීඩියෝ ටීම් ආයතනය ගොඩක් ආදරෙන් සීමත් කරනවා. ජය වේවා. ඔයාලා මේ ගීත කෑල්ල කියන්න ඕනේ කියලා මේක විශේෂිතයි. අපි ආදරණීය සංගීතය වල වෙනවා. දහසක් මල් මැද එකම මලයි පැතුවේ එමල කිවට සරදම් කර සැඟවා ගියේ තනේ තවම මට මලේ සුවඳ පොද තනි වේවි එකටම ගේ උන් මාද සිතුවම් මැවේ මිදුම් වලමෙද අතීතේ බින්දුණු පෙමින් ගිනිගත් හදවත් තනේ එක්තම්ගේ තනේ එක්තම්ගේ තනේ එක්තම්ගේ ආදරණීය සුන්දරත්වයේ වගේම දෙමව්පියන් සිළු දෙනා එමනම්
කලාවට එහා ගියපු සුන්දර බැඳීමක් මනුස්සකමක් විටකමක ඥාතියෙක් විදියටත් සුන්දර පලාගල සිට අද අභිමානීය ප්‍රසංගකලාවට එකතු වුණු කාලේ ජනප්‍රිය ආදරණීය ගාන ශිල්පියා අයිතෝතුනේ විභගම් ප්‍රයිස් භාවයේ ආදම් පරිශක අජිත් අයියත් බොහොම ආදරණීයව ගමට ශක්තියක් වෙලා මේ දෙවන්ත ප්‍රසංගයට යෝධ හයියක් එකතු කළා වගේම විභගම් මධ්‍ය විද්‍යාලයේ මාධ්‍යවේදී අද තෙවැනි අස විදියට සජීවීකරණ වේදිකාවේ සුන්දරතම සකි ටීවී නාලිකාවේ අපි සංකමල්ලි ඇතුළු සිළු දිනවත් ආදරණීයව මතක කළ යුතුයි තිතුතුනේ අමිල මල්ලි අවදත් අපිත් එක්ක අවුරුදු ගාණක් ප්‍රසංගවලට එකතු වුණු සුන්දර කලාකරුවෙක් ගියන්ගි කන්ට්‍රක්ෂන් නායතනය අද දබළු පාර ගොකරළ සිටත් මේ ආදරණීය කලාකරුවා වෙනුවෙන් සුන්දර අනුග්‍රහක ශක්තියක් උසු කරලා යන්නට අවසරයි අවුරුදු 20ක් පුරා මේ පුරවරේ ඉඳලා ප්‍රසංග වේදිකාව කලාලෝචකත්ව අපේ කාලේ ආදරණීය ගාන ශිල්පියා හිමරේණු වැටෙනා සුන්දරයි ඔබේ ආදරණීය ගීතේ සුන්දරත්වයේ උසු කරන කලාකරුවා මේ සියනෑපුර අභිමානනීය සංගීත කණ්ඩායම සකුරා ප්ලෑෂ් බියුරුසාරයට ගයන කාලේ ජනප්‍රිය ඔබේ ආදරණීය ප්‍රවීණ ගායක සමන් දිසානායකට කයන්නට ආරාධනා
سوتي سمان ديسانايك سموغان نويت هيتو توني ولسمول تال أبي نرتنا بيانوت آدرينغ تو ماتكلي توي إبغام برايس بابي كرومانتري أبي آدرنيه إندك سينا ديبتي مك ساورد ميتورا تاومات مي نيدبل أبتر أصل مسي ترون كلا تكوى إكتون مهتك هيتو توني خاتة راسات إسواس وانتبه غنات مكوى آهار خلاوي تمنتيا بديت أدا أبي آدرينغ تو كتا كرنا ويمانا فاميلي ريستورانت آيتني أديبتو ميتولو ساورد كاري منولات أبي آدرينغ تو ماتكلي توي مي سندر برس لبعضنا يوضا شكتي بانتا دايكاتي بنفسي بغيما بكرا لقلصاني واتمان ابي سيولما دوسي كاري باريت مانابين شكتي كلابادنا كوروني صورت كاري مدولا ومادرين يتو ماتكاليتي بغيما فلانا قلص قريشك كالاغتا هاودا بوكالكومتا وفكاركرنا شكتي لبعضنا جانتا ماتمات ومادرين كورن يتو ماتكاليتي يتوني ياندا سودانا مي سندر بمينالا لانكي قصنك كالاغتا ادري بيامانا تاروني سندر غانشل بياسيا هذا هو سري لانكا غوانغدو سانساوي اسويني غايك بابتا ابي ادرينغ تو ماتاكل يوتي مي سندر ويديكاوي ساكورا بلاش ميورساريت غاينا ابي ادرينغ بروفري سورد غانشل بيا ويراج رتنايك كيانات ساكورا بلاش ميورساريت Thank you.
سودي විරාජ් වෙනුවෙන් ලසන අප්පුඩියක් සුන්දර ගමේ ශක්තිය නිදපැල්ල අවට අසල්වැසි රසික හිතවතුන් ප්‍රාර්ථනා කරමු තවත් සුන්දර ගමනක් ප්‍රසංග කලාවෙන් යන්නට වාසනාව ශක්තිය ලැබෙන්න කියලා අපි දෙනවා පිටුපස සිට සියල්ල කතා වෙන දෙයක් තියෙනවා ඒ තමයි නිර්මාණශීලී සුන්දර සංවිධාන ශක්තියේ දවැන්ත ප්‍රසංගයක් වෙනුවෙන් අපේ ආදරණීය නුවන් මල්ලි නිමල් මල්ලි මේ තරුණ කැලේකතු කරගෙන අද ආදර්ශමත් සුන්දර ප්‍රසංගයක් රැගෙන ආව බවට අපට පොරොන්දු වේ සහතිකය ඉන්දික මල්ලි ලබා දෙන්න පුළුවන් ඉන්දික මල්ලි ඔබ ඒ පිටුපස යෝධහයියක් එකතු කළා ආදරෙන් එතුව කොකරල් පොලිස් ස්ථානයේ සියලුම අපේ කාර්ය මඩුල්ල කවදත් අපට කලාව වෙනුවෙන් සුන්දර ශක්තියක් එකතු කරලා අද ප්‍රවේශ පත්‍රයක වටිනාකම අරගෙන අප නුවන් මල්ලි නිමල් මල්ලි සහ අපේ ආදරණීය තරුණ කැලේ වෙනුවෙන් ඔබ යෝධ කොටස් කරු විදියට ප්‍රසංගයට ආදරණීයත්වයක් එකතු කළා ඔබටත් අපේ ප්‍රණාමයේ ස්තුතිය එමනම් මෙතොතුනේ අපි මතක් කළ යුතුයි ගිහන්ගේ කන්ට්‍රැක්ෂන් ආයතනයේ අමිර මල්ලි වගේම නිල්හස් විදේශ රක්ෂා ආයතනයේ අධිපති තුමාතුළු අපේ ශාන්ත ලීමෝලේ ඉලක්කයේ වගේම නිමල් බන්නක වගේම ඉෂානි ශානිකා බැනර් සඳහා සුන්දර අනුග්‍රහක ශක්තියක් මුස කළා අද මේ සුන්දර ප්‍රසංගයට වගේම විමන ෆැමිලි රෙස්ටුරන්ට් ආයතනයේ අධිපතිතුමිය ඇතුළු නුවන් ඉන්දික නිමල් රත්නායක ඇතුළු ව්‍යාපාරික හිතවතුන් සියල්ල අපි ආදරෙන් ඉතුරු මතක් කළ යුතුයි මේ සුන්දර ගමේ දවැන්ත ප්‍රසංගයට යෝධ ව්‍යාපාරික ශක්තියක් එකතු කර ගැනීම පිළිබඳව යන්නට සූදානම් ලබන මේ සිකුරාදා 28 වෙනිදා බලවත්තල පුරේ සුන්දර ප්‍රසංගය ගැන මතක් කරන්නට හිතවතුනේ ඔබේ සුන්දර මතකේ සිතක නැගෙන කලාකරුවන් ඒ තමයි දිවංක දිල්ෂාන් කෞෂි පෙරේරා නිලන් හෙට්ටිආරච්චිත් එක්ක මමත් එනවා සුන්දර ප්‍රසංග කලාවේ ආදරණීය කඳුකරේ ආදරණීය සංගීත කණ්ඩායම බැක් ටු බැක් සමග 28 වෙනිදා බලවත්තලදී හමුවන්නට හිතවතුනේ මෙත් සවුන්ඩ් ආයතනයේ අධිපතිතුමා ඇතුළු අපේ ආදරණීය සුන්දර අපේ මල්ලටික
වගේම ඉසුරු මල්ලිත් වේදිකාවේ සුන්දරත්වය එකතු වුණාම සියල්ල පිටුපස දෙවන්ත ශක්තියක් ලබා දුන්නු අද නින්දපැල්ල තරුණ කැල සියලු දෙනාමත් ඔබ ආදරෙන් ගෞරවණීයව මතක් කළ යුතුයි වගේම අපි යනවා ප්‍රසංගයේ අවසානයේට ඔබේ සුන්දර කාලපරාසය වෙන් කරන්නට අයත් දවසක දෙවන්ත ප්‍රසංගයක් ගිනේ මේ සුන්දර ශක්තිය සියලු දෙනාම ලස්සන අත්පුඩියක් ගහලා අපේ ආදරණීය නුවන් මල්ලි නිමල් මල්ලිටත් ශක්තිය ධෛර්ය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරගෙන සියලුම රසිකත්වය සම්භාවනීයත්වය ව්‍යාපාරිකත්වයත් අපි ඔවුන්ටත් අපේ ආදරණීය සමාජාචාර්ය අපේ ගෞරවය පිරිනමාගෙන අද ආරක්ෂාවේ සහතික ලබා දුන්නු සියලු දෙනාමත් එකතු කරගෙන යනවා මේ සියනේපුර ඔබේ ආදරණීය සංගීත කණ්ඩායම මේ තමයි ප්‍රසංග කලාවේ ජනප්‍රියතම ආකර්ෂණීය සංගීත කණ්ඩායම සකුරා ප්ලෑෂ් යලිත් ඔබ වෙනුවෙන් ගායන මොහොතක් සුති සාදිය දෙමුද නසන්න ඕන නේද රයිට් ඊට කලින් මතක් කරන්න ඕන නැවතත් අපි නුවන් සහ නිමල් ඇතුළු නිද්ද පැලල්ල ආදරණීය ගොල්ලෝ සෙට් එකතු වෙලා සූදානම් කරූපී ලස්සන ප්‍රසංගය. ඉතින් හදවතින්ම ස්තුතිවන්ත වෙනවා මොකද සකුරා ෆ්ලෑෂ් අපිට ආරාධනා කරාට. ඒ වගේම නැවතත් මතක් කරනවා ආදරෙන් ගරු පොලිස් ස්ථාන අයුතුම ඇතුළු ඉලංගදාරි මණ්ඩලයේ ආදරෙන් ගෞරවයෙන් යුක්තව මතක් කරනවා. ඒත් එක්කම රසීවිත් වලස්මුල්ල තාල නර්තන කණ්ඩායමත් ආදරෙන් මතක් කරනවා. ඒ වගේම මට ඉස්සෙල්ලා ඉඳන් ඔරෝරෝ හිටියේ මේ නම කිව්වේ නැහැ කියලා අපි Saki video team එක ආදරෙන් ගෞරවයෙන් යුක්තව මතක් කරනවා. රයිස් dance කරමු නේද? දෙනව මෙන්න මෙහෙම සකුරා ෆ්ලෑෂ් පුතා. රහන් අමු සපයි නේද? Siriya me sara na kabhi hage mora kabhi me amdara kabhi me amdara Siriya me sara na kabhi hage mora kabhi me amdara kabhi me amdara
I'm
Hari Suryo, me api kada betul kolo.